ඔයාට ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍යම දේ මොකක්ද? ඇත්තටම ඔයාට ඉංග්‍රීසි කතා කරන්න වචන තමයි අවශ්‍යම දේ. අපි මේ වීඩියෝ සීරීස් එකෙන් ඔයාට ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍ය කරන වචන ඒ වගේ උදාහරණත් එක්කම තමයි අරගෙන එන්නේ. මොකද වචන විතරක් දැනගෙන ඔයාට ඉංග්‍රීසි කතා කරන්න බෑ. ඒක ප්‍රායෝගික ලෝකේ පාවිච්චි වෙන විදිය ගැන ඔයාට අවබෝධයක් තියෙන්න ඕනේ. ඒක නිසා තමයි අපි මේ වචනත් එක්ක ඒකට සම්බන්ධ උදාහරණ වාක්‍යකුත් පැහැදිලි කරන්නේ. මේ වීඩියෝ සීරීස් එක අපි කලිනුත් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඔයාට කලින් වීඩියෝස් ටික බලන්න ඕන නම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එක දාලා තියෙනවා. එතනින් අනිවාර්යයෙන්ම ගිහලා බලන්න. ඒ වගේම අනාගතෙත් මම මේ වගේ වීඩියෝස් හදන්න බලාපොරොත්තු වෙනවා. ඉදිරියටත් මේ වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වෙන්න කියන ඉල්ලීම කරමි. අපි අද යනවා වීඩියෝ එකට. වීඩියෝ එකත් එක්ක දිගටම අවසාන වෙනකන් එකතු වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉන්ටර්නැෂනල් මොකක්ද ඉන්ටර්නැෂනල් කියන්නේ අන්තර්ජාතික කියන එක තමයි ඉන්ටර්නැෂනල් කියලා කියන්නේ රටවල් අතර ගනුදෙනු සිද්ධ වෙනවට ඉන්ටර්නැෂනල් දේවල් කියලා අපිට කියන්න පුළුවන්. their brand has gone international. ඔවුන්ගේ සන්නාමය මොකද මේ බ්‍රෑන්ඩ් එකක් කියලා කියන්නේ ඔයා මොකක් හරි බිස්නස් එකක් පටන් ගත්තා නම් ඒකට බ්‍රෑන්ඩ් එකක් තියෙනවා නමක් තියෙනවා. ඒක තමයි බ්‍රෑන්ඩ් කියලා කියන්නේ. හිතන්න කොකාකෝලා කියන්නේ බ්‍රෑන්ඩ් එකක්. their brand has gone international. ඒගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් එක සන්නාමය නම ජාත්‍යන්තරයට ගිහින් තියෙන්නේ කියන එක තමයි වාක්‍යයෙන් කියන්නේ. බිල්ඩින් මොකද්ද මේ බිල්ඩින් කියලා කියන්නේ? බිල්ඩින් කියන්නේ ගොඩනැගිල්ලට ඉස්කෝලේට යනවා නැත්නම් බැංකුවකට යනවා නම් කොහේ හරි වෙල්නස් සංකීර්ණයකට යනවා නම් ඒ ඕනෙම එකක් බිල්ඩින් එකක්. බලන්න මේ බිල්ඩින් කියන එක සම්බන්ධයෙන් අපි අරන් තියෙන වාක්‍ය මොකද්ද කියලා. This building is so tall. මේ බිල්ඩින්ම ගොඩක් උසයි. ඇත්තටම මේ බිල්ඩින් එක ගොඩක් උසයි. හරිම උසයි කියන එක තමයි එකෙන් කියන්නේ. Action ඇක්ෂන් කියන්නේ ක්‍රියාමාර්ගයට මොකක් හරි දෙයක් කරනවට තමයි ඇක්ෂන් එකක් ගන්නවා කියලා කියන්නේ නැත්නම් ඇක්ෂන් එකක් කරනවා කියලා කියන්නේ. Your next action is going to be critical. Your next action is going to be critical. ඔයාගේ ඊළඟ ක්‍රියාමාර්ගය ටිකක් අර්බුදකාරී නැත්නම් තීරණාත්මක ඉතාමත් වැදගත් දෙයක් වෙන්නයි යන්නේ. Your next action is going to be critical. ක්‍රීඩාවකදී වගේ මේ දේ ගන්නත් පුළුවන් නැත්නම් ජීවිතේදී මොකක් හරි දෙයක මේ දේ ගන්නත් පුළුවන්. full කියන්නේ සම්පූර්ණයෙන්ම කියන එක බලමු අපි උදාහරණ මොකක්ද අරන් තියෙන්නේ කියලා. My workload is so full now. මොකද්ද workload එක කියලා කියන්නේ? ඔයාට වැඩපොලේ නැත්නම් කාර්යාලේ ගොඩාක් වැඩ තියෙනවා නම් workload එකක් කියලා තමයි අපි කියන්නේ. My workload is so full now. මගේ වැඩ සම්භාරය දැන් ගොඩාක් පිරලා තියෙන වෙනකොට මට ගොඩක් වැඩ කරන්න තියෙනවා දැන් වෙනකොට. මොඩල් මොකද්ද මේ මොඩල් එකක් කියලා කියන්නේ? ආදර්ශයක් මොඩල් එකක් කියලා කියන්නේ මේ තව දෙයක් වෙනුවෙන් මෙන්න මේක බලාගෙන මේ දේ කරන එක තමයි මොඩල් එකක් කියලා කියන්නේ. A great leader is a great model of how to do things. Great leader කියලා කෙනෙක් කියන්නේ කවුද? විශිෂ්ට නායකයෙක්. is a great model. විශිෂ්ට නායකයෙක් කියන්නේ විශිෂ්ට මොඩල් එකක්. ඒ කියන්නේ අපිට විශිෂ්ට ලෙසම ආදර්ශයට ගන්න පුළුවන් පුද්ගලයෙක්. මොනවා ගැනද? how to do things. දේවල් කරන්නේ කොහොමද කියලා අපිට විශිෂ්ට නායකයෙක් නැත්නම් ග්‍රේට් ලීඩර් කෙනෙක් දිහා බලලා තීරණය කරන්න පුළුවන්. ඒක අනුගමනය කරන්න පුළුවන්. join කියන්නේ සම්බන්ධ කරනවා සම්බන්ධ වෙනවට. ඔයා මොකක් හරි එකකට සම්බන්ධ වෙනවා නම් join වෙනවා කියලා කියන්න පුළුවන්. he wants to join the soccer team. මෙතන මේ මොකද්ද soccer team එකක් කියන්නේ? පාපන්දු කණ්ඩායමකට තමයි soccer team එකක් කියලා කියන්නේ. he wants to ඔහුට අවශ්‍යයි සම්බන්ධ වෙන්න පාපන්දු කණ්ඩායමට. season කියන්නේ කාලරාමු කාල සමයන් වලට තමයි සීසන් කියලා කියන්නේ. අවුරුද්ද සීසන් සාමාන්‍යයෙන් 4ක් තියෙනවා. බලමු මෙතෙන්දි මොකද්ද මේ සීසන් එක සම්බන්ධයෙන් කතා කරන්නේ කියලා. Christmas is my favorite season. මේ නත්තල තමයි මගේ කැමතිම අවුරුද්දේ කාල වක්‍රය. Christmas is my favorite season. society කියන්නේ සමාජයට society කියලාත් කියනවා. ඒ වගේම සමිතියටත් අපි ඉංග්‍රීසියෙන් කියනවා society කියලා. Their society is holding a fundraiser. ඒ society ඔවුන්ගේ society එක ඔවුන්ගේ සමාජය නැත්නම් සමිතිය විසින් is holding a fundraiser. මොකද fundraiser කියලා කියන්නේ? ඒගොල්ලන්ගේ තියෙන අරමුදල වැඩි කිරීමේ ක්‍රියාව නැත්නම් වැඩි කිරීමේ මොකක් හරි දෙයක් ඒගොල්ලෝ පවත්වාගෙන යනවා. මොකක් හරි උත්සවයක් වෙන්න පුළුවන්. මොකක් හරි ඊට පස්සේ කාවෝස්චයක් වෙන්න පුළුවන්. සල්ලි එකතු කරන කැම්පේන් එකක් වෙන්න පුළුවන්. මොකක් හරි වෙන්න පුළුවන්.
because කියන්නේ මොකක් හරි දෙයක් කියලා ඔයාට හේතුවක් කියන්න ඕන නම් ඔයාට because කියන එක පාවිච්චි කරන්න පුළුවන්. I am going home. මම ගෙදර යනවා. ඇයි ගෙදර යන්නේ? ඒක තමයි because කියලා අපි පාවිච්චි කරන්නේ. I am going home because my mom needs me. අම්මට මාව ඕනේ, අම්මට මාව බලන්න ඕනේ. ඒකින්ද මම ගෙදර යනවා. ටැක්ස් කියන්නේ බදු මුදලට නැත්නම් බදු අය කරනවටත් අපි ටැක්ස් ගහනවා කියලා කියනවා. බලන්න වාක්‍ය මොකක්ද ඇවිල්ලා තියෙන්නේ කියලා. How much is the current income tax? මොකක්ද දැන් මේ current income tax එක කියලා කියන්නේ ආදායම් බද්ද කොච්චරද? වර්තමානයේ ආදායම් බද්ද කොච්චරද? How much is the current income tax? Director. කවුද director කියන්නේ? අධ්‍යක්ෂකවරයාට තමයි director කියන්නේ. මෙතෙන්දී මොකක් හරි ෆිල්ම් එකක් හරි ටෙලි නාට්‍යයක් හරි වීඩියෝ එකක් හරි අධ්‍යක්ෂකන කරන කලාට තමයි මෙතන අපි ඩිරෙක්ටර් කියලා තියෙන උදාහරණයක් ඒ සම්බන්ධයෙන් තමයි තියෙන්නේ. බලමු උදාහරණය. The director yelled cut. yelled කියන්නේ යටි ඉරියෙන් හයියෙන් කෑ ගහනවා. cut අපි හිතන්නකො මොකක් හරි දර්ශන තලයක් වැරදුනා කියලා රංගපාන්න කියලා ඒගොල්ලෝ වරද්දනවා කියන එකක්. හරි නැත්නම් රංගපාන විදිය වරද්දනවා. ඉතින් ඩිරෙක්ටර් කෑ ගහනවා cut කොහොම දැන් නවත්තන්න. The director yelled කෑ ගහුවා හයියෙන් cut. ඔක නවත්තන්න කියලා. early කියන්නේ කලින් කියන එක දෙයක් මොකක් හරි ඒවා උදෙන්ම යනවා නම් නැත්නම් ඒ දේ වෙලාවට කලින් යනවා නම් early කියලා කියන්න පුළුවන්. I am too early for my appointment. I am too early. මම ගොඩක් කලින් ඇවිල්ලා තියෙන්නේ. මොකකටද? මගේ හමුවීමට appointment එකක් කියලා කියනවා තව කෙනෙක් හමුවීමට කලින් දාගන්න මොකක් හරි සිදුවීමක්. Position කියන්නේ ස්ථානයට මොකක් හරි ඔයාගේ ජීවිතයේ ස්ථානයක් වෙන්න පුළුවන් නැත්නම් රැකියාවේ ස්ථානයක් වෙන්න පුළුවන් නැත්නම් ඔයාගේ ඉන්න තැනක් වෙන්නත් පුළුවන් දේවල් තියෙන තැනක් වෙන්නත් පුළුවන්. බලමු උදාහරණය. Please position your hand properly when drawing. මෙතෙන්දී නම් කියන අත් දෙක ගානට තියාගෙන හරි තැන තියාගන්න. Please position your hand. ඔයාගේ අත් හරියට නිවැරදි තැන තියාගන්න. හරියට properly when drawing. චිත්‍ර අඳිනකොට ඔයාගේ අත් හරියට තියාගන්න කියලා උපදෙසක් දෙන්න පුළුවන්. player කියන්නේ ක්‍රීඩකයාට. The basketball player is cute. Cute කියන්නේ ආයර ලස්සන ප්‍රියමනාප හොරුබෝටි කියන තේරුම. The basketball player is cute. agree කියන්නේ එකඟ වෙනවට කලින් උදාහරණයටම තමයි මේ උදාහරණේ උත්තර දීලා තියෙන්නේ. යාළුවෙක් කියනවා I agree මං එකඟ වෙනවා he's cute. ඔහු cute තමයි. ඔහු හරිම ලස්සනයි තමයි. Specially කියන්නේ මොකද්ද? විශේෂයෙන්ම කියන එක තමයි specially කියලා කියන්නේ. බලන්න උදාහරණ වාක්‍ය. I especially like his blue eyes. මම විශේෂයෙන්ම කැමති ඔහුගේ නිල් ඇස් වලට. I especially like his blue eyes. record මොකද්ද record එකක් කියලා කියන්නේ? වාර්තාවකට තමයි record එකක් කියලා කියන්නේ. Can we record the minutes of this meeting please? Can we record the minutes? minutes කියලා කියන්නේ මොකද්ද? මෙතන මිනිත්තුවට නම් නෙමෙයි කියන්නේ. ඒ වාර්ෂික වාර්තාව නැත්නම් ඒ ඔයා මොකක් හරි දෙයක් පවත්වාගෙන යනවා උසුර රැසීමක් පවත්වාගෙන යනවා. ඒ රැසීමේ තියෙනවා වාර්තාවක් කරගෙන යන්න ඕන විදිහක්. ඒකට තමයි මිනිට් එකක් කියලා කියන්නේ. Can you record the minutes of this meeting please? අපිට මේ මීටින් එකේ මිනිට් එක තමයි වාර්තාව රෙකෝඩ් කරන්න පුළුවන්. දෙක ඇතුළත් කරන්න පුළුවන්ද කරුණාකරලා කියලා අහන්න පුළුවන්. pick කියන්නේ ලබා ගන්නවට දෙයක් මොකක් හරි ලබා ගන්නවට තමයි pick කියලා කියන්නේ. Did you pick a color theme already? Did you pick a color theme already? ඔයා දැනටමත් තේමාවක් නැත්නම් තේමාවට වර්ණයක් තෝරගෙනද තියෙන්නේ නැත්නම් තෝරගත්තද? wear කියන්නේ අඳිනවට ඇඳුම් අඳිනවට තමයි ඇත්තටම wear කියලා කියන්නේ. Is that what you are going to wear for the party? ඒකද ඔයා පාටියට ඇඳගෙන? Is that what you are going to wear? ඒකද ඔයා ඇඳගෙන යන්න හදන්නේ? මොකකටද? For the party. paper කියන්නේ මොකක්ද? paper කියන්නේ පත්‍රවලට පත්‍රිකා කොළවලට තමයි අතරම paper කියලා කියන්නේ. කඩදාසි වලට අපි එහෙම කියලාත් කියනවා. You can use a special paper for your invitations. ඔයාට යූස් කරන විශේෂිත papers වර්ගයක් විශේෂිත කොළ වර්ගයක් මොනවටද? invitations වලට. invitation කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ආරාධනා පත්‍ර හදන්නේ සාමාන්‍ය කොළ වලින් නෙමෙයි ටිකක් ඝනකම් කොළ වලින්. ඉතින් ඔයාට කියන්න පුළුවන් ඔයාට පුළුවන් ඒකට යූස් කරන්න භාවිතා කරන්න විශේෂ paper එකක් ඔයාගේ invitation වලට. ඒක තමයි ඒ paper කියන එකෙන් අරන් තියෙන තේරුම.
වීඩියෝ එකත් එක්ක එකතු වුණා නම් ගොඩාක් ස්තුතියි. වීඩියෝ එක අවසන් වෙනකම් බැලුවා නම් ඔයාලට පැහැදිලි වෙන්න ඇති ඔයාලගේ ජීවිතේදී අවශ්‍යම කරන වචන තමයි මම ඉංග්‍රීසි වලින් පැහැදිලි කළේ කියලා. channel එකත් එක්ක subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහා subscribe button එක ඔබලා bell icon එකත් click කරලා එකතු වෙන්න. මොකද මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක එන්නේ පල්ලෙහා subscribe button එක ඔබලා bell icon එක click කළොත් තමයි. මොකද දිනපතා වීඩියෝස් දාන්න නිසා මේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියා ගන්න ඕන channel එකක්. යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඔයාගේ ගැටලු තියෙනවා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාගෙන යන්න. එහෙනම් හැමෝටම good luck. හැමෝටම goodbye.